दलता समित पिहिटाई सदहति सुपिंबत्व सैमसीर उदिनाटम सुपिंगुतुनी लोतुरु सम्मा संबुद्ध पियानन वहन्से महाकरुणावेन देशना कुट वदाले उतुम्मु श्री सत्धर्मय लोवट सन्निवेदने करन टीवी दिदुल बौद्ध रूपवाहिनी नालिकावे अद दवसे मे पैट नियमित उतुम सजीवी सत्धर्म देशनाव मेलेसिन आरंभ करन्नटई अप सम्मे सूदानम्व सिटिन्ने अद मेम उतुम सजीवी सत्धर्म देशनाव मेहेवीम उदेसा प्रसिद्ध कलावु पादाभिवंदन नमस्कार पूरक आराधना पिरिगेन मे पुण्यवंत वो दम सभा मंडपे वेत वेडमुवावदाले पिन्वत् देशकयानन् वहन्से गाल्ल इहलटिक्सम पार श्री ज्ञानोपास योगाश्रमाधिपति त्रिपिटकाचार्य त्रिपिटक विशारद दिदुल माताचार्य करु सभापति अवसरय नम कियन्नट पूजनीय मालिकाविले अस्सजी पिन्वत् नायक स्वामीन वहन्से सुपिन्वत् स्वामीन् वहन्से अप दिपानमत साधु नादनवा पिलिगेन सिटिमु साधु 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 ඒ වගේමයි මේ උතුම් සජීවී සත්තරම දේශනා උදෙසා පින්පර දායකත්වයෙන් කටයුතු කරනු ලබනවා කොරටු හේන පාර බදුකම මතුකම යන ලිපිනෙහි පදිංචි ලයනල් මල්වත්ත උපාසක මහතා භාර්යාව වන රූපා සමරසිංහ උපාසිකා මාතාව වරුණි තරංගා මල්වත්ත තිලිනි කාවින්దికා මල්වත්ත යන දියණියන් සහ लूशन तुमारगमके महात्मा हर्ष डिलंक वितानयन ए पिन्वत् बैनावरुन एतुलु ए पौले पिन्वत् पिरिस विसिन पिन्वतुन अरमुन वशयेन बलापोरोत्तु वनवा देनट जपानये सेवे करन इंजिनेरु कसुन असंक मल्वत्त महतागे देसेंबर 26 वन दिनट यदेन 40 वन जन्मदिने वेनुवेन एतुमाट आशीर्वाद प्रार्थनावन एक्किनीमटत एवगेम वयस अवुदु 8क सपिरेन नितिक सयूल दुलनेत मुनुपुराटत वयस अवुरुदु एकामारक वयसति लितुनी तरुल्या मिनिबिरियट आशीर्वाद प्रार्थनावन एक्किरीमटत एसेम मियगिय जोन सिंह मल्वत पियानंटत एम ए एमिनोना मैनियंटत विल्सन समरसिंह मामाटत रोसलिन जयवीरनंदाटत रणतुंग समरसिंह मस्सिनाटत जी ज्ञानपाल मस्सिनाटत कुमारसिरी समरसिंह मस्सिनाटत चंद्रसिरी समरसिंह मस्सिनाटत पोडिसिंह मल्वत्त सीयाटत एलपी सिंह मल्वत्त बापाटत पेर सिंह मल्वत्त बापाटत जी निरंजन प्रसाद ज्ञातिपुतुनुवंटत जी डिलान रुआन तरंग ज्ञातिपुतुनुवंटत सेंपिनोना गुणसिंह कुडम्मायतुलु पौले मियकी ज्ञातींट पिन अनुमोदनावान एक्किरीमटत कोविड वसंकट तत्वेन पीड़ा विदिन लक्वासी लोकवासी सीलमु दिना सुपत् देवा सीलु लोकवासीन उदुरु पत्तलिंग आरक्षा वेवाय प्रार्थनावान एक्किरीमटत रोगीन वेनुवेन दिवि परतुवट तबा दिवा रै वेहेसेन सौख्य कार्य मंडल वल सुवीरु सीलमु दिनाट आशीर्वाद प्रार्थनावान एक्किरीमटत एवगेम कोरोना रोगीन मियकी लंकावासी लोकवासी सीलमु दिनाट सह රටතේ වෙනුවෙන් දීපිතූ සීරම ත්‍රිවිධ හමුදාවේ රණවීර වට්ට පින් අනුමෝදනාවන් එක්කිරීමටත් ටීවී දිතුල මාධ්‍යාලයේ කරු සභාපති ස්වාමින් වහන්සේ වෙන අවසරයි පූජනීය මාලිකාවිල අස්සජී පින්වත් නායක ස්වාමීන් වහන්සේටත් මහා සංඝ රත්නයටත් දිතුල සමස්ත කාර්ය මණ්ඩලයටත් නෑද හිත මිතුරුන් ඇතුළු ලක්වාසී ලෝවාසී සැමටත් ධර්ම දේශනාවට සවන් දුන් පින්නතුන් සැමටත් නිදුක් නිරෝගී සුව ලැබී සුවදායක ප්‍රතිපදාවකින් මම භවයකදීම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වී අමා මහ නිවණින් සැනසෙත්වායි ප්‍රාර්ථනාවන් එක්කිරීමත් මේ උතුම් සජීවී සත්‍ය දේශනාවේ ප්‍රධාන අරමුණු වශයෙන් සුපින්වත් පිළිස සඳහන් කරගෙන තිබෙනවා එසේන සුපින්වතුනි මෙතෙන් සිට මේ උතුම් ධර්ම දේශනාව මෙහෙවන හැටියට පින්වත් දේශකයන්ත් වහන්සේට පාද නමස්කාර පෙරදරිව ආරාධනා කර සිටනවා අවසරයි ස්වාමින් වහන්ස සාදු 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 සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස
नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। रूपा सन्दा रसा गंधा पस्सा धम्मा च केवला एतं लोकामि संगोरं इत्तलोको दिमुच्चितो एतं च समतिं कम्म सतो बुद्धस्स सावको मारदेय मतिं कम्म आदिच्चोव विरोचति इति। श्रद्धा संपन्न कारुणिक पिंगतुनी महाकारुणिक शांतिनायक लोतुरा बुदुरजानन वहन्से महाकारुणावें देशना कोट वदाल गाथा धर्मया मातृका करंट यदुने अद में सजीवी धर्म देशनावे दायकत्वे अरगन कटयुतु करन्ने कोरटुहेन पार बदुगम मतुगम यन लिपिने पदिंचि लायनल मल्वत्त महात्मा एमनोना महात्मिय वन रूपा समरसिंह महात्म्य वरुणी तरंगा मल्वत्त तिरिनी काविंदिका मल्वत्त यन दियनियां सहा लूसन कुमा तुमार गमगे हरस डिलंग विथान यन बैनावरुन एत्तुलु दूदरु मुनुबुरु मिनिबिरियां समदिना तमाई मेउतुन सजीवी धर्मदेशनावे दायकत्वे अरगन कटयुतु करन्ने प्रधान अरमुणक् वशयेन अरगन तीन्ने दनट जपाने सेवे करन इंजिनेरु कसुन असंक मल्वत्त महात्मागे डिसेंबर 26 वन दिनट यदन हतलस्वन जन्मदिनय वेनुवेन ए पुतुनुवंट आशीर्वाद करंटाई मेउतुं सजीवी धर्मदेशनावे दायकत्वे अरगन कटयुतु करन पिंगतुन्ला परमार्थयक् वशयेन मूलिकव इदिरिपत् करला तीन्ने पिंगतुनी विदेशगतव सिटिन ए पुतुनुवंट ए महात्माट हतलस्वन जन्मदिने सिहिपत् करगन अद्दवसे ए जन्मदिनेट आशीर्वाद करंट मेवागे पिंकमक् सिद्ध किरीम पिलिबंद अपि आशीर्वाद करनवा सेत्मेत पवत्तनवा मुकक निसाद में धर्मदेशनाव लंकावे श्रवणे करन पिंगतुनलाट पमनाक नेवे विदेशगतव जीवत्वेन पिंगतुनलाटत् श्रवणे किरीमट अवस्थाव सलसन निसा ए विदेशगतव सिटिन बहु आयत मे धर्मदेशनाव तुलिन पुदुम सनसिल्ला अतिकरगांत पुलुवन कम तीनो मुकाक निसाद लंकावे जीवत्तेन पिंगतुन लाट नां गोडाक दुरट धर्मदेशना सुलभव अहंत लबेनवा विदेशगतव सिटिन पिंगतुन लाट ऐतिवेन मानसिक दुख वेदना पीड़ा
දරාගැනීමට අපහසුකම් මේ හැමදේටම පිළියමක් වශයෙන් තින්නේ බණ ටිකක් අහලා හිතට හයියක් ගොඩනගා ගැනීම පමණයි ඒ නිසා ටීවී දිදුල බෞද්ධ නාලිකාවේ අපත් ටීවී දිදුල බෞද්ධ නාලිකාවත් සිද්ධ කරන අප්‍රමාණ කුසල් බලයෙන් අද ජන්මදිනයේ සිහිපත් කරන ජපානයේ සේවය කරන ඉංජිනේරු කසුන් අසංක මල්වත්ත මහත්මාට නිදුක් නිරෝගී සුවපත් භාවයෙන් තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් දිව්‍ය රාජ මණ්ඩලයේ ආරක්ෂාවෙන් ජීවිතේ ජයගන්ත යාපත් මග ගමන් කරන්ට කරදර බාධා තිබේ නම් ඒ සියල්ල දුර වෙලා ජීවිතේ ආලෝකමත් කරන සුබම සුබ ජන්මදිනයක් වේවා කියලා අපි පළමුවෙන්ම ආශිර්වාද කරනවා පින්තුනි තථාගත බුදුරජාණන් වහන්සේගේ ධර්මය අපිට අවශ්‍ය වන්නේ මේ රූපයට නෙවෙයි මේ හිතට මේ ධර්ම දේශනාව අපි බලාපොරොත්තු වෙන්නේ පින්තුන්ලාගේ ඇඟට නෙවෙයි පින්තුන්ගේ ජීවිතවලට පින්තුන්ලාගේ හිත තුළට යමක් අවබෝධ කර ගැනීමට වටහා ගැනීමට ඉදිරිපත් කිරීමයි අපි සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙන්නේ පින්තුනි ධර්මය අපිට අවශ්‍ය වෙන්නේ අපේ මනස වෙනස් කරගන්න අපේ මනස මහා පුදුම දෙයක් මහා පුදුම විදිහට පෙරලෙන එහෙම ගමන් කරන ඇලෙන බැඳෙන ඒ වගේම ගැටෙන ආශා කරන එපා කරන මහ පුදුම හිතක් තමයි අපේ මේ පෘථග්ජන හිත කියන්නේ. පින්තුනි මේ 11 කාම භූමියේ පවත්නා හිත ඔක්කොගෙම මෙන්න මේ වගේ තමයි පවතින්නේ. සදිවිය ලෝක සතර අපාය 10යි මනුස්ස ලෝකය 11යි මෙන්න මේ 11 කාම භූමියේ ජීවත් වෙන හැම කෙනෙක්ගේම හිත නිතරම පෙරලෙන්න බලනවා පුංචි අරමුණක් ඇති වැටෙන්න හැබැයි සමහරක් වෙලාවට වැටෙන්න පුංචි අරමුණක් උපකාර වුණත් හේතු වුණත් නැගිටින්න හරි අමාරුයි පුංචි අරමුණකින් පුංචි දෙයක් කියන්නම් පින්තුනි මෛත්‍රී භාවනාව මොනතරම් වටිනා භාවනාවක්ද මෛත්‍රිය තුලින් පුදුම ආනිසංස ගොඩක් ලැබෙනවා මෛත්‍රිය තුලින් පුදුම ආශිර්වාද ගොඩක් ලැබෙනවා බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තින්නේ සුඛං සුපති සුඛං පටිපුජ්ජති න පාපකානං සුපිනං පස්සති හොඳට නිදාගන්න පුළුවන් ඒ වගේම හොඳට අවදි වෙන්නත් පුළුවන් න පාපකං පාපේ ලාමක හීන පේන්නේ මනුස්සානම් පියෝ හෝති අමනුස්සානම් පියෝ හෝති මනුස්සයන්ටත් මෛත්‍රී භාවනා කරනකොට ඒ පුජ්‍යලයා ප්‍රිය වෙනවා අමනුස්සයන්ටත් ප්‍රිය වෙනවා
බලන්න ආනිසංස මොන තරම් තියෙනවද දේවතා රක්කන්ති දෙවියන්ගේ ආරක්ෂාව සැලසෙනවා නාස අග්ගිවා විසංවා මේ ගින්නෙන් විස වලින් භයානක දේවල් වලින් බේරෙන්න පුළුවන්කම තියෙනවා ඒ වගේම මුහුණේ වර්ණාව වර්ණය ශරීරයේ වර්ණය ලස්සන වෙන්න පටන් ගන්නවා හරහන් හිදී මුතුමැණි කොච්චර දැම්මත් පින්වතුනි මේ ශරීරය බාහිරින් පුංචි ලස්සනක් ඇති කර ගන්න පුළුවන් වෙයි හැබැයි ආධ්‍යාත්මික ලස්සනකම මතු කර ගන්නට මේ මෛත්‍රී භාවනාව උපකාර වෙනවා. ඊටාම ඉක්මනින් සිත සමාධිමත් වෙනවා. හිතේ සංසුන්කම ඇති වෙනවා, සාන්තකම ඇති වෙනවා. මරණයෙන් පස්සේ හොඳට මැරෙන්න පුළුවන්කම තියෙනවා. දැන් සමහරක් වෙලාවට පින්වතුනි හොඳට මැරෙන්න බෑනේ. මරණාසන්න වේදනාව එනකොට දරා ගන්න බෑ මොකක් නිසාද ඒ මරණේ වේදනාව දැඩි භයානකයි භයංකරයි ඒ නිසා හරි අමාරුයි මරණ වේදනාව දරා ගන්න ඒ වගේම පින්වතුනි මරණයෙන් පස්සේ එයා ඒකාන්තෙන් සුගතියට යනවා යහපත් තැනක උප්පත්තිය ලබනවා ඔන ආනිසංස මේ කොච්චර ආනිසංස තිබුණත් පින්වතුනි අපේ ජීවිතය අපි කොච්චර තරහ ගන්නවාද නේ පුංචි අරමුණක් පුංචිම පුංචි අරමුණක් ආපු ගමන් අපි කොච්චරනම් තරහ ගන්නවද ස්වාමියාගේ පුංචි වචනයකට භාර්යාවගේ පුංචි වචනයකට ඒ වගේම සමාජයෙන් එන නිନ୍ଦා අපහාස ගැරහිලි වලට අපි කොච්චර ගැටෙන්න යනවද ඒ ගැටෙන ඒ මොහොතේ පමණක් නෙවෙයි පින්වතුනි ඒ ගැටීම අපි බොහෝ කාලයක් පවත්වන සමහරක් වෙලාවට පින්වතුනි ඒ ගැටීම සමහරක් අයගේ දවසක් පුරාවට තිනවා ස්වාමියා දිහා හොඳින් බලන්නේ භාර්යාව දිහා හොඳින් බලන්නේ ගමේ මිනිස්සු දිහා සමහරක් වෙලාවට මාසයක් හමාරක් නෙවෙයි අවුරුදු ගණන් සාප කරනවා පලි ගහනවා ආ නොමනා දේවල් සිද්ධ කරනවා දකින්න කැමති නැහැ දැක්කා තහක බලා ගන්නවා ඒ හැම දෙයක් තුල මොකද්ද මතුවෙන්නේ ඇතුලේ ගස්තනය එතන පින්වතුනි බලන්න ඔබ මොනතරම් මෛත්‍රියේ වටිනාකම දැනගෙන හිටියත් දේශයට ඔබේ හිත කොච්චර ඉක්මනින් යනවද तरह गिये पुज्जले आट लबेन आनिसांस नैनी थीन्नेम भयानक पैत्ता थीन्नेम अप्रिय वेनवा अमनापकार वेड़ वेनवा अपो ए पुज्जले आश्रय करांते पा ए पावल आपिटे गैलपेन्नी ने ने पिंगतुनी තරහ එනකොට ඒ තරහෙන් ජීවත් වෙන පුජ්‍යලයාට මුළු සමාජයේම තිත්ත වෙනවා ඒ සමාජයේම ඒ පුජ්‍යලයාට හරිම අකමැති ඉහළ සිට පහළ දක්වාම යම් කෙනෙක් තරහෙන් වෛරෙන් අමනාපකමින් කතා කරනවා නම් ඒ පුජ්‍යලයාට කවුරුවත් කැමති නැහැ ඒත් බලන්න මෛත්‍රිය ආනිසංස බොහොමයි දේශය ආදීනව බොහොමයි
हित एक तनकट गान बै मे देश सहागत पुज्जल आठ हुदर निदा गान बै निदा गान गया तरह कैम खान गया तरह कौर हर के ने कथा कर पुत एक तरह इन्नी ने पुंछ दया प्रमादुनो तरह इन्नी तेटिक कैमटिक पराकुनो तेम तरह इनवा तब खेने के दया दरा गन बैरी वेनवा हरि व्याकुल मनसक के तरह यन पूज्य लगे हिते तीन मरणासन मोहते पिंगतुनी ओगे हिते एतुले पिच्चे पिच्चे बुरबुरा नागिन देशे हिते एकता नगर गन बै हिते दिवनुवक ने ए पूज्य लिया मरणे पासे को हिट दया ने पिंगतुनी मरणे पासे सतरा पाए तमाई एकांतिंग इपदिने इधर बालन देशे आदि इनवा गोडाक्ती इनवा मैत्रे आनिसंस गोडाक्ती इनवा ओबे हित वैडी याने को हिट दे तरह पैतर आदि इनवे कोच्चर थे बुनात ओबे हित याने ए पैतर मुकाकनी साथ ओब अनंत वा संसारे पुरुदु करला तीन पैतर तमाई ओबे हित ऐदगने यान संसारे पिंगतुनी मनुष्येक्वेला उपदिन वाट वाडा अभी मुनतरं आत्मभावल गोनुस्वेला उपदिन तेद तिरिसंगत सत्तुवेला मुनतरं आत्मभावल उपपत्तिला बन्तेद ने तरागन बै ए एवा विपाकवासे नवत विपाकवासे में जीवित वलटा समहराक्कायट संबंध वेनवा मे जीवित में समहराक्वेला वड़ प्रास्निया नेवेई ससरिंग ने पुरुद्ध मेकट बालपान पुलुवां ने इतुकर पिंगतुनी मैत्रिय आनिसांस गोडाई देशे आदीनव गोडाई मैत्रिय आनिसांस गोडाई देशे आनिसांस याक ने तीन निम अपराध याक दुखा एत मिच्चर दैनगन ओबे हित मागे हित यान्ने को हिट दे यान्ने में देश एत एहम नाम पिंगतुनी में कोच्चर हुंददे पिरे बांद वैट ही मत्ति बुनात ओबे हित नरक देते यान्ने मुखाक निसाद ओब धरमे पुरुदु कल्ला नेति निसा धर्मे पुरुदुकरा नाम पिंगतुनी ए धर्मे पुरुदुकर पु हितट ओनम देयक दरागान पुलुवा धर्मे पुरुदुकर पु हितट ओनम देयक दरागान पुलुवा धर्मे पुरुदुकल नत्तम पिंगतुनी ए हितट मोनम देयक वत दरागंट लेसी नै එනිසා නිතරම පින්වතුනි මේ එන අකුසල බලවේග වලින් බේරෙන්න අපිට මොනම දෙයක්වත් පුළුවන් කමක් නැහැ බුදුරජාණන්ස් දේශනා කළේ යම් කිසි කර්ම විපාකයක් අපි කළා තියෙනවා නම් ආසෙ හිටියත් මේ විපාකේ ලැබෙන්න පුළුවන් කර්මයක් කළා තියෙනවා මහා සාගරේ මැද හිටියත් එවගේම ගල් ගුහාවක හිටියත් බේරෙන්න ලේසි නෑ හැබැයි පින්වතුනි යම් වෙලාවක අපි ධර්මයේ පුරුදු කරනවා නම් ඕනෙම කර්ම බලවේගයක් අපිට නවත්ත ගන්න පුළුවන්කම තියෙනවා හැබැයි නිතරම කර්මයට විපා කර්මයටම ඉඩ දෙන්න බෑ දැන් ඔබ දුප්පත් වෙලා උප්පත්ති ලැබපු කෙනෙක් නම් मे मगे खरमे वेन्ट ऐतिनि लबा उपन हैटिनि मेहम केल हरियाणि ने ओब जीवित जयगन पुज्जले बवट पत्तेंटोनि खरमेट मिड दी लक्कुम करन्न बै ओब दुप्पत्नं ओबे जीवित ओब जयगन महंसि वेन्टोनि ओब साल्लिमुल मुदल नत्ति केनेक नं
හැබැයි සල්ලි මුදල් හම්බ කරගන්න හොයාගන්න ඔබ දක්ෂයෙක් වෙන්න ඕනේ. හැබැයි ඕනෑම දෙයක් කරලා නෙවෙයි. ඕනෑම අපරාධයක් කරලා මං කොල්ල කාලා මත් කුඩු ව්‍යාපාර කරලා මත් පැන් ව්‍යාපාර කරලා නොමනා දේවල් වලින් නෙවෙයි ඔබ ජීවිතය ජය ගන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරන සල්ලි මේ ධනෙ අවශ්‍යයි. හැබැයි ධාර්මිකව ධනෙ හම්බ කරන්න ධාර්මිකව ධනෙ හම්බ කරන්න කියන උට බුදුරජාණන් වහන්සේ කියන අධාර්මිකව ධනෙ හම්බ කරන්නට එපා. අධාර්මික පුජ්‍යලෙක් වෙන්න එපා. ධාර්මික පුජ්‍යලෙක් වෙන්න. ඒ ධාර්මික පුජ්‍යලයා ළඟ වැඩෙන්න ඕනේ මොනවාද? කල්‍යාණ මිත්‍ර ආශ්‍රය, සත්පුරුෂ ආශ්‍රය, මේ ධර්මානු ධර්ම ප්‍රතිපදාව, ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට අවස්ථාව සලසා ගැනීම, මේ වගේ හොඳ දේවල් වැඩෙන්න ඕනේ. තරහ යන පුජ්‍යලයා වුණත් තරහ යනවා නම් තමන් ඒහා සමාන පුජ්‍යලව ආශ්‍රය කරන්ට එපා. පුළුවන් තරම් ආශ්‍රය කරන්ට ඕනේ කවුද? කල්‍යාණ මිත්‍රයෝ, සත්පුරුෂයෝ. ඔබ සම්මත කරගන්න එපා මං තරහ යන කෙනෙක් කියලා. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි තමන් සම්මත කරගන්නවා දැන් මට තරහ යනවනේ. ඈ තමන් තමන් ගැන සම්මතයක් ඇති කරගන්න මට තරහ යනවා. පින්තුනේ මේ සම්මතේ කඩලා දාන්න. මට තරහ යන්නේ නැහැ. මට ඉස්සර තරහ යන්න ඇති. හැබැයි දැන් තරහ යන්නේ නැහැ. අන්න තමන් සම්මතේ කඩලා දාලා අන්න තමන් ශක්ති සම්පන්න වෙනවා. ඒ ශක්ති සම්පන්න භාවය ඇති කරගන්න පවා අපිට මේ ධර්මශ්‍රවණය ගොඩක් වටිනවා. දැන් මේ පින්තුනි මේ සෝහන් සකදාගාමි අනාගාමි අරිහත්ත්වයේ දක්වාම ආර්ය භූමියට පත් වෙන මොහත දක්වාම අපිට අවශ්‍යයි මේ ධර්මශ්‍රවණය. අර ධර්ම අර තීනවන්නේ සෝතාපට්ටි අංග. සෝතාපට්ටි අංග මොනවාද? ආ ධර්මදේශනා ශ්‍රවණය කිරීම, කල්යාණ මිත්‍ර ආශ්‍රය, යෝනිසෝ මනසිකාරය, ධම්මානුධම්ම පටිපත්ති. යෝනිසෝ මනසිකාරය කියන එකත් පින්වතුනි අපිට ගොඩක් වටිනවා. යම් දෙයක් තමන්ගේ හිතට උපදිනකොටම ඒ මොහොතේම ඒක දැක ගන්න පුළුවන්කම තියෙන්න ඕනේ නේ. දැන් අපිට දැක ගන්න පුළුවන් පස්සේ කාලයක් ගියාම. එතකොට නඩුත් කියලා වෙන් වෙලා ඉවරයි. බත්මුට්ටි පොලේ ගහලා ඉවරයි නේ. දෙන්න අතර ප්‍රශ්න ගොඩක් මතුවෙලා ඉවරයි නේද? හැබැයි පින්වතුනි යෝනිසෝ මනසකාරයේ තියෙන කෙනාට පුළුවන්කම තියෙනවා ඒ අකුසල ධර්මයක් උපදිනකොටම ඒ අකුසල ධර්මය දකින්න. මේ අකුසල ධර්මයක්ද මේ කුසල ධර්මයක්ද? කුසල ධර්මය නම් තමන් තැම්පත් කරගන්නවා, අකුසලේ නම් තමන් බැහැර කරනවා. මුල් අවස්ථාවේ මේ දැක ගන්න පුළුවන් වෙන්න ඕනේ. අපේ පින්වතුන්ලා බලන්න තමන්ගේ චරිතය දිහා බලන්න. දැන් ඔබ හිතාගෙන ඉන්නේ ඔබේ චරිතය හරි හොඳයි කියලානේ නේ. මම හොඳයි, අනිත් අය තමයි නරක. මතක තියාගන්න පෘථජන ලෝකේ ජීවත් වෙන පුජ්‍යලයන්ගේ චරිතය පිළිබඳ සහතික දෙන්න පුළුවන් කමක් නැහැ කාටවත්. ඇයි? පින්තුනි උදේ ඉන්න පුජ්‍යලයා නෙවෙයි හවස් වෙනකොට ඉන්නේ. දැන් අර හවස ඉන්න පුජ්‍යලයා නෙවෙයි හෙට වෙනකොට ඉන්නේ. එතකොට අපි ළඟට ඇවිල්ලා දැන් සමහරක් වෙලාවට අපි ළඟට ඇවිල්ලා චරිත සාහිත්‍ය කියලානවා, චරිත සාහිත්‍ය අපි දෙනවා. හැබැයි ඒ පුජ්‍යලයට අපි දුන්නට ඒ පුජ්‍යලයා කොයි වෙලාව වෙනස් වෙනවද කියලා අපිට කියන්න බෑ. ඒක කේන්දරය ලියවිලා නැහැ. සමහරක් අය හිතනවානේ කේන්දරේ බලලා
අන්න අපේ දුවට ගැළපෙනම පුජ්‍යලයා තමයි මේ ඉන්නේ. අපේ පුජ්‍යලයා අපේ දියණියට ගැළපෙනම පුජ්‍යලයා තමයි මේ ඉන්නේ. අපේ පුතණුවන්ට ගැළපෙනම ගැහණිය තමයි මේ හම්බුනේ කියලා. එහෙනම් පින්වතුනි ඔය ගැළපෙන ඒවා ඔය කේන්ද්‍ර බල්ලා කරන ඒවා මාසයකට 20 30 ගානක් වෙන්වීම් නඩු වැටෙනකොට ඔය ගැළපෙනවා කියපු ඒවා තමයි පින්වතුනි ඈත් වෙන්නේ. සමහර කේන්ද්‍ර බලන්නේ නැතුව මොකක්වත් නැතුව ආවෙන අය අවුරුදු 50ට 70 සතුටෙන් ජීවත් වෙනවා. කේන්ද්‍ර බලලා අර ගැළපීම් 70ක් ගැළපෙනවා 75ක් ගැළපෙනවා 150ක් ඉහළින් ගැළපෙනවා නම් හොඳයි කියලා බලලා කරන ඒවා සමහරක් වෙලාවට විවාහ වෙලා පින්වතුනි මාසයක් යනකොට ඈත් වෙලා මේ බාහිර දේවල් නෙවෙයි ගැළපීම ඇති පින්වතුනි මේ ලෝකේ ඔබට ගැළපෙන කෙනෙක් නැහැ ඔබට ඔබ හිතන්න එපා ඔබට ගැළපෙනම කෙනෙක් හම්බ වෙලා තියෙනවා කියලා ගැළපෙනම කෙනෙක් හම්බ වෙලා නැහැ මතක තියාගන්න යම් පුජ්‍යලයකට ඔබ හිතනවා නම් ඔබට ගැළපෙනම කෙනා හම්බුණා කියලා ඒක වැරදි ඔබ මුල් අවස්ථාවේ හිතන්නේ නැති ආදරය කරන කාලේ හිතන්නේ නැති මට ගැළපෙනම කෙනා හම්බුණා කියලා නේ ටික දවසක් යනකොට හිතෙයි අයියෝ මං හිතගත් හිතවුවට පුදුම කර්මයකට මං කොටු උනේ තමරක් අය කියනවා මොනා කරන්නද හම්ඳුනේ කර්මෙ ගෙවා ගන්නත් එපැයි බැඳගත්තේ බෙරේ ගහන්නත් එපැයි ලෝකෙන් වෙන නින්දාව නිසා මේක පවත්ගෙන යනවා හාමුදුරු නැත්තම් කිසි ඕන කමක් නැහැ. තමාර අම්මලා කියනවා දරුව ටික නිසා හාමුදුරු ඉන්නවා මේ මිනිහත් එක්ක නැත්තම් දාලා ගිහිල්ලා හාමුදුරුවනේ. ප්‍රශ්න. ගැළපෙලා නැහැ. පින්වතුනි මතක තියාගන්න මේ ලෝකේ ගැළපෙන කිසිම කෙනෙක් නැහැ. ඔබ කරන්ට ඕනේ ගලප ගන්නට ඕනේ. ගලප ගන්නට ඕනේ. භාර්යාව එක කර්මයකින් උපන්නේ, ස්වාමියා එක කර්මයකින්. කර්ම දෙකක් කොහොමද ගැලපෙන්නේ? කර්ම දෙකක් ගැලපෙන්නේ නැහැ. ඒ කර්ම දෙක ගලප ගන්නට ඕනේ. ගලප ගන්න නම් මොකද කරන්න ඕනේ? අර කිව්වාගේ මෛත්‍රිය, කරුණාව, ශ්‍රද්ධාව, සීලය, සමාධිය, ප්‍රඥාව මේව වර්ධනය වීමේ විදිහට කටයුතු කරන්න ඕනේ. හැබැයි ඔබ කටයුතු කරන්නේ ඒව වර්ධනය කරගන්න නෙවෙයි. විවාහිත කෙනා දත කට කාගෙන මහන්සි වෙලා මොකද කරන්නේ? ලස්සන ගයක් හදා ගන්න ඕනේ. ලස්සන ඉඩමක් ගන්න ඕනේ, වාහනයක් ගන්න ඕනේ. නේ? ඒ වාහන ගත්තම ඊට වඩා ලොකු එකක් ගන්න ඕනේ. ඈ? දරුවෙක් හදා ගන්න ඕනේ. අන බාහිර දේවල් තමයි ලං කර ගන්න හදන්නේ ආධ්‍යාත්මික දේවල් ලං කර ගත්තා නම් හැබැයි මේ ප්‍රශ්න මතුවෙන්නේ ලස්සන ගෙවල් තියන අය මොනතරම් ඈත් වෙලා තියනවද ලස්සන රූපය තියන අය මොනතරම් ඈත් වෙලා තියනවද ඔය අපිට නළු නිලියන්ගේ සමහරක් දේවල් ගැන නිතරම අහන්න ලැබෙනවනේ කොච්චර ඈත් වීම වෙනවද ලස්සන රූපයක් තියෙනවා හැබැයි ලස්සන රූපය පමණක් වටින්නේ නැහැ ප්‍රසිද්ධකම පමණක් වටින්නේ නැහැ සල්ලි තීන පමණක් පමණක් වටින්නේ නැහැ සල්ලි කොච්චර තීන තිබුණත් වැඩක් නැහැ පහුගිය කාලේ ලක්ෂ 2000ක් ස්ථිර තැන්පත්ව තියෙන කෙනෙක් පින්වතුනි ජනිල්ලේ ඒ කවුලුවක් මත සාරිපොටකෙන් බෙල්ලවල දාගෙන මැරුණා සල්ලි තිනවා නේ මතක තියාගන්න ඔබ ලං කරගත්ත බාහිර දේවල් නම් ඒත් මේ ජීවිතය ඉස්සරහට යන්න බෑ ජීවිතය ඉස්සරහට යන්න පින්වතුනි ඔබට පුළුවන්කම තියෙන්න ඕනේ ආධ්‍යාත්මයේ වර්ධනය වෙන ගුණධර්ම ටිකක් ලං කරගන්න ඒ ආධ්‍යාත්මයේ වර්ධනය වෙන ගුණධර්ම මොනවාද අර මුලින් කියපු සම සද්ධා සම සීල නේ සමාධිය ප්‍රඥාව ඒ ධර්මතාව යහපත් දේ නේ මෛත්‍රිය කරුණාව දයාව අනුකම්පාව අවබෝධය නේ
බලන්න යම් කිස් ස්වාමියෙක් ගැන එයාට තරහ යනවා ටිකක් එනිසා භාර්යාව දැනගන්නවා එයාට තරහ යන නිසා ඔහුට තරහ යන මොන වගේ අවස්ථාවලද යම් කිස් භාර්යාවකට තරහ යනවා ස්වාමියා කල්පනා කරන මෑට තරහ යනවා මොකක් නිසා තරහ යන්නේ මේ වගේ අරමුණු නිසා අන්න අවබෝධය ඇති කරගෙන ඒ වගේන් වලකින්න මහන්සි වෙනවා එතන පින්වතුනි මෙන්න මේ අවබෝධයට එන්න නම් අපිට යහපත් දේ අපිට නිතරම මේ කනට ඇහෙන්න ඕනේ ලේසි වැඩක් නෙවෙයි මේ ජීවිතය සංසාර ගමන කියන එක මහා දුක් ගොඩක් කියන එක බුදුරජාණන් වහන්සේ වදාළේ නිකන් නෙවෙයි මේක ප්‍රශ්නයක් තියෙනවමයි ඈ ඔබ ප්‍රශ්න හංගන්න හැදුවට මේ බණ ටික අහන කෙන අයට පමණක් නෙවෙයි හැම කෙනාටම මොනහරි ප්‍රශ්න තියෙනවා ප්‍රශ්න හංගන්න හදනවා ප්‍රශ්න හංගන්න හැදුවට ඇතුළත ප්‍රශ්න ගොඩක් තියෙනවා තුට පිංගතුනි බුදුරජාණන් වහන්සේ ප්‍රශ්නයෙන් ළඩක් නම් ඒ ප්‍රශ්නයට බෙහෙත් දෙන්න තමයි ලෞතර බුදු කෙනෙක් ලෝකේ පහළ වෙන්නේ අන්න ඒ බෙහෙත මොකක්ද ධර්මය එය භාවිතා කරන්න ඕනේ දියුණු කරන්න ඕනේ මතු කර ගන්න ඕනේ භාවිතා කරන්න නැවත නැවත භාවිතා කරන්න ඕනේ ඈ දැන් මේ බණ ටික අහලා හොඳ බණ ටිකක් කියලා පැත්තකට වෙලා ඉන්න නැතුව මොකද්ද මේ කියන්නේ මේ කිව්වේ මොකක්ද තමන් දකින්න ඕනේ පින්නතුනි තථාගත බුදුරජාණන් වහන්සේ නිතරම බණ කිව්වේ මිනිස්සයාගේ හිත අවබෝධය කරා යොමු කරන්න. තථාගත බුදුරජාණන් වහන්සේ ළඟට පින්නතුනි භික්ෂුන් වහන්සේලා නිතරම වැඩම කරනවා. නිතරම වැඩම කරනකොට භික්ෂුන් වහන්සේලාට බුදුරජාණන් වහන්සේ විවිධ කරුණු මතු කරමින් බණ කියන වේ ශ්‍රාවකයාගේ හිත අවබෝධය කරා පමුණුවන්ට පින්වතුනි එදා බුදුරජාණන් වහන්සේ බණ කිව්වේ අර භික්ෂුන් වහන්සේලා පිරිසට ඔය විශාල මහනුවර කූටාගාර ශාලාව ඉඳලා තමයි බණ කියන්නේ ඒ බණ කියන උඩ බුදුරජාණන් වහන්සේ එදා දේශනා කළේ මේ රූප සද්ද ගන්ධ රස ස්පර්ශ මෙන්න මේ ධර්ම මේ කරුණු කාරණා ගැන මේ වාගේ මිනිස්සයා මත් වෙන හැටි මේවා නිසා සත්වයා සසරට ඇදගෙන යන හැටි බුදුරජාණන්සේ කරුණු කාරණා ගැඹුරෙන් කතා කරනවා පින්තුනි භික්ෂුන් වහන්සේලා අට්ඨිකත්වා මානසිකත්වා සබ්බං චේතසෝ සමන්නාහරිත්වා ඕහිත සෝතෝ ධම්මං සුනාති ඔන්න ලස්සනට බණ ටික අහනවා සමාධිමත් වෙන්න. අපි මේ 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 විදිහට බණ අහන්නේ නැහැ. අට්ඨිකත්වා මානසිකත්වා සබ්බං චේතසෝ සමන්නාහරිත්වා හොඳට මෙනෙහි කරමින් හොඳට කැටි කරලා අරගෙන කන් ඒ පැත්තට මේ යොමු කරගෙන බණ අහනවා. බණ අහනවා. පින්වතුනි මෙහෙම භික්ෂුන් වහන්සේලා බණ අහනකොට ඒ භික්ෂුන් වහන්සේලාගේ මනස හොඳට සංසුන් වුණා. පින්වතුනි හොඳට කරුණු එකතු කරලා අරගෙන මෙනෙහි කරමින් අවබෝධයෙන් සංසුන්ව සතුටෙන් බණ අහනවනම් ඒ ශ්‍රාවකයාගේ හිත සමාධිමත් වෙනවමයි. සමාධිමත් වෙනවමයි. ඉතින් පින්වතුනි බුදුරජාණන් වහන්සේ අරහෙන් බණ කියනකොට මේ භික්ෂුන් වහන්සේලාගේ හිත බොහෝම සමාධිමත් වුණා. පින්වතුනි භික්ෂුන් වහන්සේලාගේ පමණක් නෙවෙයි ඔබත් මගේ ජීවිත සමාධිමත් වෙනවට කැමති නැති කෙනෙක් ලෝකේ ඉන්නවා. ඔබගෙත් මගේ ජීවිතේ ලස්සන වෙනවට කැමති නැති කෙනෙක් ඉන්නවා.
ඒ තමයි පිංගතුනි මාරයා මේ මාරයා පිංගතුනි බැලුව තථාගතයන් වහන්සේ කොහෙද ඉන්නේ දැක්කා තථාගතයන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට මේ රූප සද්ද ගන්ධ රස ස්පර්ශ පිළිබඳ ධර්ම පිළිබඳ උන්වහන්සේ ධර්ම දේශනාවක් පවත්වනවා භික්ෂුන් වහන්සේලා සමාධියෙන් බණ ටික අහනවා උන්වහන්සේලාගේ හිත පෙරලන්න ඕනේ මම මාරයා හරි කැමති හිත පෙරලන්න වෙනස් කරන්න ඉතින් මාරයා මොකද කරන්නේ මහපොළව කම්පා කරවමින් महापलव उद्रीयती क्या महापलव कंपाकर सोलवमी अतंटिनवा पिंगतु भिक्षु हंसल हितु एतम पोलव पेरलेन वगेला पोलव पेरलेन वगे साधे भिक्षु हंसल हित विना सुना दे එක භික්ෂුන් වහන්සේ නමක් කියනවා අතකෝ අඤ්‍යතරෝ භික්ඛෝ අඤ්‍යතරම් භික්ඛුන් ඒ තදවෝච භික්ඛෝ භික්ඛෝ එසා පඨවි මඤ්ඤේ උද්ද්‍රියති ඉති ළඟ හිටිය හාමුදුරුවන්ට කියන ස්වාමීනි සාමුදුරුවනේ හාමුදුරුවනේ මේ පොළොව පොළොව පෙරලෙනවා පොළොව පෙරලෙනවා දැන් පිංගුතුනි මාරයාට ඕනේ දෙය තමයි මේ කරන්න හදන්නේ. දැන් තථාගතයන් වහන්සේ වගේ ශ්‍රේෂ්ඨ උත්මයෙක් එතන හිටිය නිසා හොඳයි. උන්වහන්සේ හිටියේ නැත්තම් අර භික්ෂුන් වහන්සේලා පිළිගන්නත් තිබුණා. අර සමාධිය කියන එක අර සංසුන්කම කියන එක නැති වෙන්න තිබුණා. ඒවං උත්තේ භගවා තම්බික්කුං ඒතදවෝච අන්න මේක ඇහුණ බුදුරජාන් වහන්සේට බුදුරජාන් වහන්සේ කියන මොකක්ද මෙහෙම කියනවා නේසා බික්කු පටවි උද්ද්‍රියති මාරෝ ඒසෝ පාපි මා තුම්හාකං විචක්කු කම්මාය ආගතෝති මහණනි නේසා බික්කු පටවි උද්ද්‍රියති මේ මහා පොළව පෙරලෙනවා නෙවෙයි මාරෝ ඒසෝ පාපි මා තුම්හාකං විචක්කු කම්මාය ආගතෝති मे पवित मारया नुबलागे हित विनस्करांत नुवन वहलदान मे आवे अतको भगवा मारो अयं पापिमा इति विदित्वा मारं पापिमंतं गाथायाज्जबासी तथागतेन वहांसे दे मारया दक्कनी उन्हांसे मारयाट केनवा මං උඹ අඳුනේ ගත්තා මකද්ද කියන්නේ රූපා සද්දා රසා ගන්ධා පස්සා ධම්මා ච කේවලා ඒතං ලෝකා මිසංගෝරං එත ලෝකෝදි මුච්චිතෝ මාරේ මේ රූප සද්ද ගන්ධ රස ස්පර්ශ අරමුණු මේවා ගොඩාක්ම මාරාමිස ධර්ම මායාට අයිති දේවල් මේ වගේ මිනිස්සු ඇලිලා ඉන්නේ මිනිස්සුන්ට ප්‍රශ්න දැන් අපි ගමු පිංගතුනි ඇස් දෙකෙන් රූපයක් දකිනකොට කන් දෙකෙන් සද්දයක් ඇහෙනකොට නාසයෙන් ගඳ සුවඳක් ලබනකොට දිවෙන් රස දෙත්තක් ලැබෙනකොට ශරීරයට ස්පර්ශයක් ලැබෙනකොට හිතට අරමුණු වෙනකොට අපේ හිත මායාවේ ධර්මවල එල්ලිලා ඉන්නව නිතරම ඇස් දෙකෙන් ලස්සන රූප ප්‍රාර්ථනා කරනවා කන් දෙකෙන් ලස්සන ශබ්ද ප්‍රාර්ථනා කරනවා නාසයෙන් ගඳ සුවඳ ප්‍රාර්ථනා කරනවා දිවෙන් රස දෙත්ත ප්‍රාර්ථනා කරනවා ශරීරයට හොඳ ස්පර්ශ ප්‍රාර්ථනා කරනවා හිතට හොඳ ආරමුණු ප්‍රාර්ථනා කරනවා පින්තුනේ මේ මොන දේවල් කරත් අපේ ඒ ඒ ඒ ප්‍රාර්ථනා කිරීමත් එක්කම අපි මාර ආමිෂ ධර්මයක කොටු වෙලා ඉන්නේ මාරයාට අයත් ධර්ම තමයි මේවා
මේවට ආසා කිරීම මේවට ගිජුවීම මේවට පෙරේතකම් කිරීම පින්තුනි මාරයාට අවශ්‍ය දේවල් අපිත් කරන මාරයාට අවශ්‍ය කරන දේවල් මාරයා දාන පුඩු අපි ඒව ඇහිඳගෙන කකා ඉන්නවා एतंच सत्समतिंकम्म सतो बुद्धस्स सावको मारदेय मतिंकम्म आदिच्चो विरोचति अन्न एतंच सतिक समतिंकम्म सतो बुद्धस्स सावको मैं बुद्ध शासने पिलिवेत पूर्ण श्रावकया मिन्न मेक सिहियन दखिंतोनि ප්‍රඥාවෙන් දකින්න ඕනේ අවබෝධයෙන් දකින්නට ඕනේ මේ මායයට අයිති ධර්මතා මොනවාද මගේ ජීවිතේ වෙනස් වෙන්නට මගේ ජීවිතේ පවුටේ පවිතෙක් වෙන්නට මේවා හේතු වෙනවා කියලා දැනගෙන ඒ වගේන් ඈත් වෙන්න ඕනේ මායයට අයිති මායයට වෛරය ද්වේෂය පලිගැනීම අමනාපකම චිත්ත පීඩා මේවා මායයට අයිති දේවල් මෛත්‍රිය කරුණාව දයාව අනුකම්පාව යහපත් දේ මනුස්සකම් ගුණධර්ම මේවා මිනිස්යන්ට අයිති දේවල් මෙන්න මේ මනුස්ස ධර්ම යහපත් දේ මතු කරගෙන කටයුතු කරන්න ඕනේ හරියට සූර්යා බබලෙන්නා වගේ සූර්යා වගේ इतने पिंगतुनी बुदुरजानन वहांसे लस्सन अधासक में तने कियाने अरे खुनु गोड़वाल वेले इल्लेला इन्न इन्न पिंगतुनी प्रश्न गोड़ाक्वेडी खुनु गोड़ीं बेरेंटे बैबलेंटो इना इरिशिया क्रोध वाईर पालिगेनी इम्नोमना देवाल अमनापकान देवाल में मुनवात करांटे पा मनुस्सकांग वेलेट गैलपेन देवाल करांटे अद मेर हट जाते तुले मनुस्सकांग वेलेट गैलपेन देवाल अभी प्रार्थना करुणुवांगे आशीर्वाद बलिंग मार आमिष धर्म वलट गोदुरु नोवी तथागत බුදුරජාණන් වහන්සේලා ජීවත් වෙමින් මනස සංසුන් කරගන්න හැම දිනාටම ශක්තිය ධෛර්යය ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. එසේ ප්‍රාර්ථනා කරගෙන අද දවසේදී මේ උතුම් ධර්ම දේශනාවේ දායකත්වය අරගෙන කටයුතු කරන්නේ කොරටු වෙන පාර බදුගම මත්තුගම යන ලිපිනේ පදිංචි ලයනල් මල්වත්ත මහත්මයා එමනෝනා මහත්මිය වෙන රූපා සමරසිංහ මහත්මිය වරුණි තරංගා මල්වත්ත තිලිනී කාවින්దికා මල්වත්ත යන දේනියන් සහ ලෝසන් කුමා තුමාර මගමගේ හර්ෂ ඩිලංක විතාන යන බෑනාවරුන් ඇතුළු පින්වතුන්ලා තමයි දායකත්වය අරගෙන කටයුතු කරන්නේ දැනට ජපානයේ සේවය කරන ඉංජිනේරු කසුන් අසංක මල්වත්ත මහත්මාගේ දෙසැම්බර් මාස 26 වන දිනට යෙදෙන 40 වන ජන්මදිනයේ අදවසේදී එතුමාගේ ජන්මදිනය ඉදිරියට තියෙනවා එතුමාට ආශිර්වාද කරන්න තුනුරුවන්ගේ ආශිර්වාදයේ දිව්‍ය රාජමණ්ඩලයේ ආරක්ෂාව ලබා දීමට මේ උතුම් ධර්ම දේශනාව සිද්ධ කරනවා ඉතින් අපි මේ ධර්ම දේශනාවේ ආශිර්වාද බලෙන් එතුමාට තුනුරුවන්ගේ ආශිර්වාද බලෙන් දිව්‍ය රාජමණ්ඩලයේ ආරක්ෂාවෙන් මේ ශ්‍රවණය කරන්ට එදුණු තුන් ධර්මයේ ආශිර්වාද බලෙන් සුභම සුබ උපන්දිනයක් වේවා නිදුක්ව නිරෝගීව සුවපත්ව මේ සම්බුද්ධ ශාසනේ පිළිවෙත් පුරා ගන්න තව තවත් ශක්තිය ධෛර්ය ලැබේවා ජීවිතේ ආලෝකමත් වේවා කිසියම් කරදරයක් බාධාවක් නැතුව ජීවිතේ ජය ගන්නට සියලු ශක්තිය ධෛර්ය ලැබේවා කියලා අපි පළමුවෙන් ආශිර්වාද කරනවා එසේම වයස අවුරුදු 8ක් සපිරණ නිතික සයුල් පුල් නෙත් මුනුබරාටත් වයස අවුරුදු 1මාරක් වයස ඇති ලිතුනි තරුලියා මිනිබිරියටත් ආශිර්වාද කිරීමට බලාපොරොත්තු වෙනවා එසෙම් මියගේ ජෝන් සිඤ්ඤෝ මල්වත්ත පියතුමාටත් එම් ඒ එමිනෝනා මෞතුමියටත් විල්සන් සමරසිංහ මාමාටත් රොසලින් ජයවීර නන්දාටත් රණතුංග සමරසිංහ මසිනාටත් පී
ज्ञानपाल मसिनाटात कुमार श्री समर सिंह मसिनाटात चंद्र श्री समर सिंह मसिनाटात पोडिसिंह मलवत्त सियाटात एलपी सिंह मलवत्त बापाटात पेरस पेरसी सिंह मलवत्त बापाटात पी निरंजन प्रसाद ज्ञातिपुतनु अंटात बी डिलान रुवन तरंग ज्ञातिपुतनु अंटात सेंपिनोना गुणसिंह कुडम्मा अतुल पौल मेघी सिलूम ज्ञाति पिंग अनुमोदन क्रीमटात बलापुरत्वेन कोविड रोगीन रोगातुलवसिन सीलु दिनाट सुपत् भावे लभेवा किन आशीर्वादे मेघी सीलु दिनाट पिंग अनुमोदन क्रीमट एवगेम रट जाति आरक्षा करण शीलुम दिनाट आशीर्वाद क्रीमट एवगेम दिदुल बौद्ध नालिकाव अपटात कार्य मंडलेटा आशीर्वाद किरी मे धर्म देशनाव श्रवणे कल मुलमहत लोकवासींट मत आशीर्वाद करन्नट मे उतुम धर्म देशनावे दायकत्वय अरगन्न पिंगुतुल बलापुरत वेनवा एने सद्दवसे जन्मदिने सिहिपत् करन ए महात्मा तुलु सम दिनाट सित मेत पवत्वालीमटत बलापुरत वेन एनिसा मे सिद्ध करगत उतुम कुसल मे नम सिहिपत् करंट वेदुन मिय परलवगे सिलु ज्ञाते हित मित्र बंधु वर्गयाट आत्मदु परंपराव दक्वा दीटत् पिदूद सिलु ज्ञाते मे उतुम पिंग अनुमोदन मित्वा ए समदना नोलबो सप संपत् वर्धने करगणित्वा लभो सप संपत् दिउनु करगन पारमे पुरा भव दुखिं मिदे शांत निवन सुव लबा गणित्वा किल पिंग अनुमोदन करनवा अपो संबुद्ध शासनय श्रीलंकाव पिंगतुला आरक्षा करन अल्पे साक्य महे साक्य सिलु दिव्य राज मंडलया मे उत्तम पिंग अनुमोदन वेत्वा सीलु देवियों पिंगतुला आरक्षा करत्वा सीलु दिव्य राज मंडले पतु बोधि किं शांत निवंसो लबा गणित्वा एवगेम अद दवसे मे उत्तम दायकत्व धर्म देशनाव सिद्ध करन कोट हेन पार बदुगम मतुगम यन लिपिने पदिंच लायनल मलवत्त उपास महात्मा एनोना महात्मिन रूपा समर सिंह महात्म्य वरुणि तरंग मलवत्त तिलिनिकाविंदिका मलवत्त यन दीनियन सह लूसन तुमार गमगे हरस डिलंक वितान यन बैनवरुन अतुलु सीलु दिनाटम मे उतुम धर्म देशनाव श्रवणे कल मुलुमहत लोकवासिन मे पुंचि दरुवंट पौले सम दिनाट मुलुमहत लोकयाट मे धर्म देशनावे आशीर्वाद बलिन सतक शांतियक वेवा तिबिन सीलु असने पापलोदुरु अतुरु अंतरा विपत् करदर तुरुवेवा तवन पियवरक पासाम सितन सितिविल्लक पासा गन्नहेल हुस्मरल्लक पासा रत्नत्रय आशीर्वादे दिव्य राजमंडले आरक्षाव सलसेवा सियलु यहपत् प्रार्थना धर्म प्रार्थना मुदुम्पत्तेवा बुद्धादि उत्तमन् निउनु सनसुन जातिय जरावक मरणयक नति शांत निवन सो पिनिस मे पिं हेतु वासना वेवा किल प्रार्थना करगन अभी आशीर्वाद तबागनिमु आकाशट्टाज मुम्मट्टा देवानाग महिद्दिका पुण्यंतंगनुमोदित्वा चिरं रक्खन्तु शासनं आकाशट्टाज मुम्मट्टा देवानाग महिद्दिका पुण्यंतंगनुमोदित्वा चिरं रक्खन्तु देशनं आकाशट्टाज मुम्मट्टा देवानाग महिद्दिका पुण्यंतंगनुमोदित्वा चिरं रक्खन्तु मं परन्ति साधु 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 සදෙහි සුභිනතුනි ඔබ අප කෙරෙහි අනුකම්පාවෙන් යුක්තව මේ උතුම් සචීවී සත්‍තරම දේශනාව මෙහිවා වදාළ පින්වත් දේශකයන්න් වහන්සේට තවත් චිරාත් කාලයක් මෙවැනි උදාරතර වූ ශාසනික කටයුතු වල නියැලෙන්නට ශක්තිය ධෛර්යය වාසනාව නිදුක් නිරෝගී සුවපත් භාවය දීර්ඝායුෂ ශ්‍රී සම්පන්නිය ලැබේවායි අප සාදු නාදනම් ආ ප්‍රාර්ථනාවන් එක්කරමු සාදු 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 එවකෙමයි මේ උතුම් වූ ධර්මදේශනාව සඳහා පින්පර දායකත්වයෙන් කටයුතු කරන ලබන මේ සුපින්නත් පිටිසසෙම ධර්ම ශ්‍රවණය කළා වූ ලක්වාසී ලොක්වාසී ඔබ සිනාගේ යහපත් ප්‍රාර්ථනාවන් ඒ ආකාරයෙන්ම ඉෂ්ට සිද්ධ වේවා යන බලාපොරොත්තුන් පෙරදරිව ටීවී දිදුල බෞද්ධ රූපහානි නාලිකාවේ මේ පැට නිමිති උතුම් සජීවී සත්‍තර්ම දේශනාව මෙලෙසින් නිමවට පත්වනවා ඔබ සිනුම දිනාට ජය ශ්‍රී මහා වූ සමිතු පිහිටයි